अदा भी कथा कर मुझे मल्टी मोनिटर सेटअप पे कथा करने विधि है ना कार्ड तो मल्टी मोनिटर सेटअप पे कदे करते हैं मैं भाई हैमोटो मल्टी मोनिटर सेटअप पे कदे करते हैं ना पुलवा ए अत्यावश्यक है ना थोड़ा सा कीनो बड़ा किला वाटा परफेक्ट डिजाइन करने काटती है ए वगैरह में गेम प्ले करने के बाद स्ट्रीम करने काटती है इतनी ए वगैरह में एनालाइजिंग बड़े करने काटती है ए आई टेन एक मोनिटर के डोडा मोनिटर कीपे अत्यंत ने का गुड़ा कदे करते ना इतनी मुखाकर एडिट करने कोटा මේ මොන්ටර් එකේ එක පැත්තකින් ප්‍රීවිව් එක බලා ගන්න එක අනිත් පැත්තේ එඩිට් කරන එක. ඉතින් මේ වගේ දේවල් කරන්න ගොඩක් වැදගත්. මල්ටි මොන්ටර් එක දාගන්න එක. ඉතින් හැමෝටම මල්ටි මොන්ටර් සෙටප් එකක් කරන්න පුළුවන්ද? හැමෝටම මල්ටි මොන්ටර් සෙටප් එකකට යන්න පුළුවන්ද? ඔව් පුළුවන්. හැබැයි ඔයාගේ මැෂින් එකේ තියෙන අවුට්පුට් ගන්න බලන්න. අවුට්පුට් කියලා කිව්වේ VGA hali නැත්නම් DVI hali. එහෙම නැත්නම් HDMI display port මේ වගේ වීඩියෝ අවුට් කරන පොට් කීපයක් තියෙන්න ඕනේ. ඉතින් ගොඩක් මැෂින් වල VGA පොට් එකක් තියෙනවා. සමහර ඒ වගේ DVI පොට් එකක් තියෙනවා. මේ දෙකම එකට තියෙනවා. ඉතින් මෙහෙම තියෙන මේ වගේ පුළුවන් මේ වගේ মালටි මොනිටර් සෙටප් එකක් හදාගන්න. ඒ කියන්නේ වාට මොනිටර්ස් දෙකක් සෙට් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු පරණ graphic card එකක් තියෙනවා. මේ පරණ graphic card එකක් තියෙන PC එකට मल्टी मोनिटर सेटअप पे करगाने कोहमद कियना ए कियन्ने तीन मोनिटर अमतरव तव मोनिटर एक सेट करगाने कोहमद कियना हरी ओन्न अपि अपे शॉप एके अनित कोटसट आवा इतिन देन मेदन तमाय अपे मोनिटर्स टिक तियन्ने मेक एक मोनिटर एकक मे तियन्ने तव एकक ए वगेम अपि मेन्न मे मोनिटर पाविच्ची करनवा मेक सीसीटीवी मोनिटर एक मेक तमाय अपे पीसी एक इतिन बलन्न मेन मे वगे ग्राफिक कार्ड अतमें मेन मेतंट मे प्लगल तीन ऐ थिंक दे मोनीटर तुनक तीन मे मोनीटर तुनम संबंध कल ओने मम मेके बोर्ड पोर्ट दिखाते मेके तीन लाइट मदी वाट पेन अभी जुटपे मेदन डीवीआई डी पोर्ट तीन एवगे वीजीए पोर्ट तीन ඉතින් ඩිස්ප්ලේ අවුට් කරන්න පුළුවන් විදිහට මේ මදර් බෝඩ් එකෙන්ම සප්ලයි කරලා තියන්නේ පොඩ් දෙකයි. අන්න ඒක හින්දා මෙන්න මේ මෙතන බලන්න මෙතන අපේ graphic card එකේ DVI පොට් එකක් තියෙනවා, DVI analog පොට් එකක්. ඒ වගේම VGA පොට් එකක් තියෙනවා, HDMI පොට් එකක් තියෙනවා. ඉතින් දැන් අපි මේ මොනිටර්ස් තුන සෙට් කරමු. හැබැයි මේ මොනිටර් සෙට් කළාට පස්සේ තමයි ඔයාලට පෙන්වන්න වෙන්නේ මොකද මේ කැමරාව තියෙන මගේ අතේ मट सपोर्ट के अद पोए दवास अद निमा अद किसी मैंने मे हवास मे वीडियो ये थिंग देंटे सैट कल ओनी अभी मेमुटे तीन वीजीए पोटे वगेम डीवीआई पोटे इतकोट मेमुटे बार मेमुटे मेक ईपीएस मुंटे मेक मे पत्र मम्मे अनेत्र अरे उन्होंने मोनिटर अनेपत तीन वर्टिकल दी कोई मोनिटर मेन मे पत्र हाँ इन गुडक दखला कोईन तीन विधि तेक् वीडियो मेके बदगा पोटे शोपेन ऐना मे सपोर्ट कमून मे वीडियो इतने अंड शोपेटमापने अभी अभी दें मे मोनिटर स्टीक सेटअप करेगा इलाका बड़ा मेन मेके तीनवा वीजीए पोट तीनवा इवागे में HDMI पोट तीना मेन मे मे तीन पोट HDMI पोट वागे में पोट एक डीपी पोट डिस्प्ले पोट की लगी आने थिंग दें मेतन आप वीजी के मतलब हाँ वीजी के तीन DVI पोट HDMI पोट VGA पोर्ट का ई थिंक आप मे केबल तुनम पावचिकाने थिंक मेतन आप वीजी केबल ना वीजी केबल मुंटे प्लग कर एक प्लग कर डिस्प्ले करने इतना आप वेडकन पीस इतना हिंदा इतना एक वीजे केबल सेट कर लिया पवर दिन इट पास दें डीवीआई केबल मेकट सैट कर
ඉවේ කේබල් එක දිගද කියලා බලන්න ඕනේ මෙතනට එනකම් බලන්න දිගද කියලා මෙතනට ගමු දිග ඇතිනේ යන්තම් වැඩේ කර ගන්න ඇති අපිට දැන් ප්ලග් කරමු හරි දැන් මේ මොන්ඩරේ සෙට් කර ගන්න තියෙන්නේ ඒකට ප්ලග් එකක් ඕන වෙනවා ප්ලග් එකයි HDMI කේබල් එකයි මෙතන HDMI කේබල් එකක් තියෙනවා ප්ලග් එකක් මම මෙතන සප්ලයි කර ගන්නවා GT 810 2GB graphic card ඉතින් ඒ කම්පැනි වලින් ගෙන්නන්නේ GT 710 වගේ හැබැයි 710 ට වඩා 730 වගේ කාඩ් එකක් ගෙන්නන්න පුළුවන් නම් ඒක ඩිස්ප්ලේ එකක් ගන්න අවුට් එක විතර පාවිච්චි කරනවට වඩා තවත් ගේම් එකක් දෙකක් ප්ලේ කරන්න පුළුවන් විදිහට පොද කාඩ් එකක් ඒක. අපි අලුත්ම ප්ලග් එකක් ගන්නවා. කට්ටිය මේ ගොඩක් අය ඉන්නවා මේ subscribe කරන්නේ නැතුව අපේ වීඩියෝ බලන කට්ටිය. ඉතින් ඔයාලට කියන්නේ දැමම ගිහින් මේ වීඩියෝ එක subscribe කරන්න. ආතන ආතන ගන්න දේ. මේ මොන්ටස් තුන අපිට එකලග තියලා දාන්න පුළුවන් නම් තමයි හොද. ඒත් ඔයාලට වෙනස පෙන්වන්නත් ඕනේ. මේ පහදවන්න පුළුවන්. නෑ ඔම නෙමෙයි. सिस्टम बिल सेव WhatsApp मेसेज वाले रिप्लाई करने मे पीसी की गुड कराटे समाधान मेसेज डिले मेतन रिप्लाई करें बदलावटे मे मेषिने गलवा अभी मेतन मे पीसी की बयोसल पड़ी के तीन एक हिंदा डिस्प्ले बल डिस्प्ले पीसी को लगे बूटना पीसी का नहीं मेकपाल गण कंपाई सामान හරි මම මේක ඔන් කරගෙන මේ වීඩියෝ එක ගන්න මේ ඩිස්ප්ලේ එක ඇවිල්ලා තියෙන්නේ මේ අල මොන්ටරෙන් නෙමෙයි මේ මොන්ටරෙන් නෙමෙයි මෙන්න මේකේ මේ පොඩි මොන්ටරෙන් තමයි ප්‍රයිමරි ඩිස්ප්ලේ එක ඇවිල්ලා තියෙන්නේ කියන්නේ DVI එක මෙතන ඒකෙන් තියෙන පළවෙනි පොට් එක තියෙන්නේ ඒ පළවෙනි පොට් එකෙන් තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ දැන් මේකේ ටියර් එකට අනුව දැන් මේකේ බ්ලූ එර එකක් එන්න ඕනේ මොකද මේකේ BIOS setting සේව් වෙන්නේ හරි බ්ලූ එර එක ආවා දැන් අපි ඕෆ් කරලා අපේ HCI මොඩ් එකට දාල අප ෆෝන් කරගමු මේක ගොඩක් කරා අපේ ඩිස්ප්ලේ එක ආපු නැති ඉඳ මට ගෙලින්ම මේක ඔන් කරගන්න බැරි වුණා ඒක තමයි HCI මේක සාට කම්පියුටේෂන් වලට ගිහිල්ලා ID මොඩ් එක HCI වලට දාගත්තම හරි මේ මේක මේ মালටි මොන්ටර් සෙටප් කරන ටියුටෝරියල් එකේ කොටසක් නෙමෙයි මේක මේ වෙනම අපේ මේ PC එකට විතරක් ආවෙන එක කොටසක්. හරි සේව් කරගත්තා.
ඔන්න දැන් ඩිස්ප්ලේ ඔන්න ග්‍රැෆික් කාඩ් එක පෙන්නවා මෙතන හරි ඔන්න මොනිටර්ස් තුනක් තියෙනවා සෙට් කරලා ආ ප්‍රිපෙයරින්ට ඔටෝමැටික් ප්‍රිපෙයර් මොකද අතනදී PC කෝපුණානේ ඒ හින්දා දැන් ඕකේ නෝ දැන් ආයෙ පාරක් රීස්ටාර්ට් කරගන්න වෙයි සමාවිත හරියන්න පුළුවන් මේ ඩයග්නොස් වෙනවා සාමාන්‍යයෙන් PC එකක් දෙපාරක් තුන් පාරක් පවර් එකෙන් ඕෆ් කරන්න ඒ කියන්නේ ෂට් ඩවුන් කරන්න නැතුව හරියට ඕෆ් වුණොත් මේ වගේ දෙයක් වෙන්න පුළුවන් ඒක සාමාන්‍යයි හරි ඔන්න PC එකේ බූට් උනේ මේ වුණට දැන් උනාට ඩිස්ප්ලේ එක ආවේ මෙන්න මෙතනින් මේකට දාලා තියෙන්නේ HDMI කේබල් එක ඔන්න ඩිස්ප්ලේ තුනෙන් දෙකක් ඔන් වුණා අපි දැන් බලමු මේ අනිත් ඩිස්ප්ලේ එකේ ඔන් වෙන්නේ නැත්තේයි කියලා බලමු කේබල් එක නම් දාලා තියෙන්නේ ඩිටෙක්ටර් නැහැ ඒක සමාන වෙලාවට මේ සෝස් එක මාරු කරන්න සිද්ධ වෙනවා එහෙම වෙලාවලුත් තියෙනවා නෑ ඒකට ඔන්ලා තියෙන්නේ සමාවිත කේබල් එක ගන්න ආපහු සෙට් කරොත් හවියන්න තිර තියෙනවා අන්න මොන්ටර ඩිටෙක්ට් වෙලා තියෙන්නේ සවුන්ඩ් එක ආවේ ඒත් ඩිස්ප්ලේ නැහැ බලමු මෙතන මේ මොන්ටස් තුනම තියෙනවා මේ පෙන්වන්නේ මෙහෙම මොන්ටරයක් ප්ලග් වුණා නම් මේ වගේ මොන්ටස් තුනම පෙන්වන්න ඕනේ සමහර විට මේ කේබල් කේස් එකක් වෙන්නත් පුළුවන් මේ මේ මොන්ටරේ මෙතන ගන්න තිය හේතුව මේ කියන්නේ TJ කේබල් එක ගලවනවා ඒක CCTV ඉන්න එක අයින් කරලා දානවා හරි අපි මැෂින් එක රීස්ටාර්ට් කරලා බලමු ඩිස්ප්ලේ ගේයිද කියලා. මට පොඩි අමතක වීමක් සිද්ධ වුණා. මම මේ ඩිස්ප්ලේ තුනක් එකට සෙට් කරලා ටෙස්ට් කරේ මීට අවුරුදු ගානකට කලින්. ඉතින් මට අමතක වුණා මෙන්න මේ GT630 කියන ග්‍රැෆික් කාඩ් එකට මැක්සිමම් සපෝට් කරන්නේ ඩිස්ප්ලේ තුනයි කියලා. සමාවෙන්න. ඉතින් මෙතන ඩිස්ප්ලේ පොට් තුනක් තිබුණට එකපාර වැඩ කරන්නේ මොනිටර්ස් දෙකක් විතරයි. ඉතින් ඒක මේ වෙබ් එකකිනුත් තහවුරු වුණා. ඉතින් අපි කීපවතාවම try කරලා බලුවා මේ මොන්ටරෙත් අරගෙන බලුවා. ඊට පස්සේ තව මම පාවිච්චි කරන මොනිටර්ස් මෙතෙන්ට set කරලා බලුවා. ඒත් හරි ගියේ නැහැ. ඩිස්ප්ලේ එක detect වෙනවා. ඒ detect වුණාට ගන්න මොනිටර්ස් දෙකක් විතරයි. ඉතින් අපිට මේ මොනිටර්ස් තුනෙන් මොනම හෝ දෙකක් තෝරගන්න පුළුවන් හැබැයි හරි දැන් ඔයාලට දැන් පේනවාද මොනිටර්ස් දෙකම තියෙනවා මෙතන මම දැන් මේ ඉස්සෙල්ල VGA කේබල් එක මේ තියෙන්නේ මේ VGA කේබල් එක දැන් මම ගලව ගන්නවා මේක දැන් ඕනේ නෑනේ හරි දැන් ඔයා මතක තියාගන්න මේ ඔයා ග්‍රැෆික් කාඩ් එකක් ගත්තාම ඒ ග්‍රැෆික් කාඩ් එකගේ ඩිස්ප්ලේ කීයක් සපෝට්ද කියලා බලන්න. මේ මොකද මේ හැමෝටම මේ ඩිස්ප්ලේ තුනක් ගහන්න ඕනේ වෙන්නේ නැහැ. මේ ඩිස්ප්ලේ දෙකක් තිබ්බොත් ගොඩක් අය ඇති. මේ වගේ පොඩි කාඩ් එකකින් මේ වගේ පොඩි කාඩ් එකේ ලොකු දෙයක් බලවුත් වෙන්නත් බෑනේ. ඉතින් දැන් බලමු. දැන් මේ තියන්නේ මගේ ඩිස්ප්ලේ එක මේ තියෙන දැන් මේක තමයි උඩ තියෙන ඩිස්ප්ලේ එක තමයි මේන් ඩිස්ප්ලේ එක විදිහට වැඩ කරන්නේ. ඒ කියන්නේ මොකක් හරි සෙටින් එකක්. අපි දැම්මොත් එහෙම දැන් මේ පර්සනල් ඩිස්ප්ලේ සෙටින් ගියපුවාම ඩිස්ප්ලේ සෙටින් ඕපන් වෙන්නේ උඩින්. දැන් මෙහෙම උඩින් ඕපන් වුණාම මට යන්න ඕනේ මෙහෙම. දැන් මවුස් එක දැන් මගේ ඩිස්ප්ලේ එක තියෙන උඩින්නේ. දැන් උඩින් තියෙන හින්දා මෙන්න මෙතන මෙන්න මේ මේක තියෙන. අපිට මෙහෙම මේ මොන්ටස් දෙක ගිහින් එකක් උඩින් තියන්න පුළුවන්. මෙහෙම තියලා ඇප්ලයි කරපුවාම අපේ මවුස් එක
පල්ලිද උඩට මූව් කරනකොට ගාන්ට එතනට යනවා දැන් මේ බලන්න මෙතන තියෙන මවුස් පොයින්ට් එක දිහා බලන්න මම මෙහෙම උඩට කරනකොට මවුස් පොයින්ට් එකත් උඩට යනවා ඉතින් ඒ මෙන්න මේ විදිහට තියෙනකොට මේක මෙහෙම තියන්න පුළුවන් මෙහෙම තියන්න පුළුවන් ඔයා මොන්ටරේ තියෙන විදිය අනුව මේ මවුස් එකේ කර්සර් එක යන තැන වෙනස් වෙනවා හරි දැන් මේකනේ මේන් ඩිස්ප්ලේ එක දැන් මම මේ වින්ඩෝ එක අරගෙන පල්ලට එනවා මොකද මට උඩට ඔසන්න බෑනේ ඉතින් මට ඕනේ දැන් මේ මේ ඩිස්ප්ලේ එක මේන් ඩිස්ප්ලේ එක කරන්න මේ ඩිස්ප්ලේ එක මේන් ඩිස්ප්ලේ එක කරපුවා වෙන්නේ අපි මොකක් හරි ඕපන් කරද්දී ඒක මෙතනින් තමයි ඕපන් වෙන්නේ දැන් අපි උඩ ඩිස්ප්ලේ එකෙන් මොකක් හරි ඕපන් කරා කියමුකෝ උඩින් ඕපන් කළාට යටින් තමයි ඕපන් වෙන්නේ යටින් තමයි ඊට පස්සේ මේන් ඩිස්ප්ලේ එකෙන් අපිට පුළුවන් මෙන්න මෙහෙම ඇදලා උඩට ගෙනියන්න මේ බලන්න මේක උඩට පල්ලට දාගන්න පුළුවන් දැන් මේ මොනිටර් එක හලවන්න පුළුවන් නේ මෙන්න මේ මොනිටර් එක හලවන්න පුළුවන් මෙන්න මේ විදිහට හලවන්න පුළුවන් මම මේ එක අතින් වැඩ කරන හින්දා මෙහෙම වෙන්නේ පොඩ්ඩක් ඉන්න ගැම් එක මෙතන තියෙනවා හරි ඔන්න ඔහම හැවෙව්වාම ඩිස්ප්ලේ එක බලන්න මේ ඩිස්ප්ලේ එක අනිත් පැත්ත හැවෙනවනේ මේ මෙහෙම තියෙන ඩිස්ප්ලේ එක මෙහෙම හැවෙනවා ඒක අපිට නවත්තන්න ඉතින් ඔළුව අනිත් පැත්ත හරවන්න බෑනේ මේ ඩිස්ප්ලේ එකේම තියෙනවා ඒක හරවන්න ඕනේ විදිය ඩිස්ප්ලේ සෙටින් ගිහිල්ලා මෙතන උඩ ඩිස්ප්ලේ එක අපිට දැන් මේකනේ හරවන්න ඕනේ නැත්තේ මේක හරවන්න ඕනේ හින්දා මේ ඩිස්ප්ලේ එකට ඒ මෙනු එක අරන් යන්න. එහෙම අරන් ගියාට පස්සේ මෙතන ඩිස්ප්ලේ සෙටින් වල බලන්න ඕනි මේ ඩිස්ප්ලේ එකේ මේ ඔරියන්ටේෂන් එක. මේ තියෙන්නේ පෝට්‍රේට් ලෑන්ඩ්ස්කේප්. දැන් මෙතන තියෙන ලෑන්ඩ්ස්කේප්. දැන් මේක මම පෝට්‍රේට් කරන්න. පෝට්‍රේට් කරපුවාම මේ ඩිස්ප්ලේ එක කෙලින් අතට හැඩ ගහනවා. අම්බාණ්ඩ දැන් මේ ඩිස්ප්ලේ එක මට පුළුවන් මෙන්න මෙහෙම හරවන්න. එපා. දැන් ඕකෙදි මොකක් හරි පත්තරයක් බලනවා නම් වෙබ් එකක් බලනවා නම් කෝඩ් එකක් එඩිට් කරනවා නම් ඔන්න ඔය විදිහට ඩිස්ප්ලේ එක හරවගත්තාම හරි. මේ මොන්ටරේ මෙතනින් දැන් මේ තියන්න මට ඉඩ නැහැ. එහෙම ඉඩ තිබ්බනම් වලට මොන්ටර දෙකම එකට තියලා කම්පෙයර් කරලා පෙන්වන්න තිබ්බා. දැන් මේ ඩිස්ප්ලේ එකේ බ්‍රයිට්නස් එකත් පොඩක් අර වැඩි හින්දා අවිර පේන්නේ නැහැ වලට. දැන් බලන්න මේ පෝට්‍රේට් දාලා තියෙන්නේ. ඉතින් අන්න එහෙම තමයි ඩිස්ප්ලේ දෙකක් එකට සෙට් කරන්නේ. ඉස්සෙල්ලා ඉතින් අපිට වැරදිච්ච තැන තමයි මේ ග්‍රැෆික් කාඩ් එකට සපෝට් කරන්නේ ඩිස්ප්ලේ දෙකක් විතරයි. ඊට අමතරව දැන් එන අලුත් ග්‍රැෆික් කාඩ් ඔක්කොගෙම පොට් කිහිපයක් වෙන පොට් පහක් විතර වෙනවා. ඒකට මොන්ටස් පහක් විතර දාන්න පුළුවන් මේ මේ ග්‍රැෆික් කාඩ් එකේ ස්පෙක් වල පොඩ්ඩක් බලන්න ඩිස්ප්ලේ කීයක් මැක්සිමම් සපෝට් කරනවද කියලා. සමහර විට ඩේටා ෂීට් එකේ යාලා ඒක නොදී තියෙන්න පුළුවන්. ඔයාට පුළුවන් ඉතින් ගිහින් බලන්න. හරි මොන්ටස් දෙකක් සෙටප් කරන විදිය තමයි ඔයාලට කිව්වේ දැන් සාවාංශයක් විදියට. ඔයාලට ඩිස්ප්ලේ දෙකක් එකට සෙට් කරන්න ඕනි නම් මූලික වශයෙන් ඔයාලට ග්‍රැෆික් කාඩයක් නැත්තම් මදර්බෝඩ් එකේ තියෙන්න ඕනේ මේ වගේ ඩිස්ප්ලේ පොට් දෙකක්. HDMI වෙන්න පුළුවන්, DVI වෙන්න පුළුවන්, VGA වෙන්න පුළුවන්. ඊට පස්සේ ඩිස්ප්ලේ පොට් වෙන්න පුළුවන්. මේ වගේ පොට් කීපයක් මදර්බෝඩ් එකේ තියෙන. එහෙම තිබුණොත් ඩිස්ප්ලේ සෙට් කරගන්න පුළුවන්. මේ ඔයාට දැන් ඩිස්ප්ලේ කීය සපෝට් කරනවද කියලා බලන්න පුළුවන් වෙන්නේ දැන් ග්‍රැෆික් කාඩයක් නැත්තම් බලන්න විදියක් නැහැ. ග්‍රැෆික් කාඩයක් නැත්තම් ඒ ප්‍රොසෙසර් ඩිස්ප්ලේ කීය සපෝට් කරනවද කියලා බලන්න. මොකද ප්‍රොසෙසරින් තමයි ග්‍රැෆික් කාඩ් එකේ ඒ කියන්නේ අවුට්පුට් එක වගේ ඉන්ටග්‍රේටඩ් ග්‍රැෆික් වල අවුට් එක එන්නේ ප්‍රොසෙසර් එකෙන්. එහෙම බලලා ගන්න. ඊට පස්සේ VGA කියන
VGA කාඩ් එකක් ගහලා ඩිස්ප්ලේ කීපයක් අය කරගන්න පුළුවන්. අර වගේ හොඳ කාඩ් එකක් ගත්තොත් හොඳ කාඩ් නෙමෙයි ලේටස් කාඩ් වල ඩිස්ප්ලේ කීපයක් ගන්න පුළුවන්. හරි එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ගොඩක් කට්ටිය නම් මේ ඩිස්ප්ලේ දෙක අය කරගන්න විදිය දන්නවා ඇති. ඒත් ලැප්ටොප් එකක් එහෙම පාවිච්චි කරලා ඩෙස්ක්ටොප් එකක් ගත්ත කෙනෙක් නැත්තම් තාමත් තනියම තනි ඩිස්ප්ලේ එකක් තියාගෙන ඉන්න කෙනෙක් දන්නේ නැහැ මේ දේ. ඒ හින්දා ඔයාලට ගොඩක් වැදගත් කියලා මම හිතනවා. වීඩියෝ එක දිග්ගුණාට මට කරන්න දෙයක් නැහැ. මොකද මේ වීඩියෝයේ කට් කරගෙන අත්‍යවශ්‍ය සීන් එකම ඒ කියන්නේ අවශ්‍යම කොටස් විතරක් ඔයාලට පෙන්වන්න ගියොත් ඔයාලට මෙතනදී හම්බෙන්න අමතර දැනුම ලැබෙන්නේ නැහැ. දැන් මොකද මම එකපාරම ඔයාලට පෙන්වන්න හැදුවේ ඩිස්ප්ලේ තුනක් ගහලා. ඉතින් මේ ඩිස්ප්ලේ තුනම ගැහුවත් කියලා වැඩ කරන්නේ නැහැ. ඉතින් එහෙම වැඩ කරන්නේ නැහැ කියලා ඔයාලට දැනුම දෙන්න ඕනේ. නැත්තම් ඔයා එකපාරම මේ වීඩියෝ එක බලලා ඩිස්ප්ලේ තුනක් ගහන්න හදයි. එහෙම වෙලාවට ඔයා අමාරුවක වැටෙයි. ගැලපෙන්නේ නැති දෙයක් ඔයා මිලදී අරගෙන ඉතින් අන්න ඒකයි මෙච්චර දිග වීඩියෝ එක කියන්නේ මේ අර කොටස් කපන්නේ නැතුව ඔයාට මේ වීඩියෝ එක දාන්න හේතුව. හරි අපි ඒ වගේ වීඩියෝ කිහිපයක් නෙමෙයි වීඩියෝ ඕනි තරම් අපි ඉස්සරහට අරන් එන්න. ඉතින් අපිව subscribe කරලා අපේ වීඩියෝ එක like කරලා ඔයාගේ තියෙන අත්දැකීම් comment එකක් දාලා තියන්න.